මල්ලි මේක DJ එකක් සින්දු කියන්න දෙන්න බෑ. යන්නකෝ. නෑ මට සින්දු කියන්න ඕනේ නෑ. මට මේක නවත්තලා දාලා අමරදේව මහත්තයා සින්දුවක් දාලා දෙන්නකෝ අහන්න. මල්ලි එකපාරක් කීවනේ. වදයක් නොවි යනවා. එකපාරක් කිව්වනේ. එකපාරක් නෙවෙයි තුන් පාරක් කිව්වා. තුන් පාරක් තුන් පාරක්. හරි එතකොට දෙන්න බෑ නේ. හරි හරි. කරයි යන්නකෝ. කරයි යන්නකෝ. හොඳයි අපි දැන් මංගල සභාව පටන් ගන්නයි යන්නේ. කවුරුත් මේ අනවශ්‍ය විදියට හැසිරෙන්න එපා. ඥාති ඔක්කොම ඇවිල්ලා දින්නේ. ඇවිල්ලා දින්නේ ඇවිල්ලා දින්නේ. කෝ? ඉතින් මං ආවේ නෑ. ඔයා කො මංගල මනාල නූරනේ ඔයා මෙහෙට එන්න. මං ඉතින් මේ දෙපැත්තම අඳුරන්නේ නෑ. දෙපැත්තම අඳුරන්නේ මෙහෙ එන්නකෝ පිස්සු කෙලින්. යන්න අනවශ්‍ය විදියට හැසිරෙන්න. හරි. මුට ලයින් එනවා මනමාලේ..